Palamu Cabinet Rasvima, other Pavatimata Niamitavati Benefa. Nava Amate Mandale, Durum Dimen, Anaturu Pavatvena, Palamu Cabinet Rasvima Mayai. Sialadat Manape, Signal Strong Teeth, Lankawe Vasim Milakatina Pakikak. ජනාධිපති අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරු 10ට කැබිනට් රැස්වීම ආරම්භ වීමට නියමිතයි. ජාතික ජනබලවේග ආණ්ඩුවේ 21 දෙනෙකුගෙන් සමන්විත නව කැබිනට් මණ්ඩලය ඊයේ පෙරවරුවේ ජනාධිපතිවරයා ඉදිරියේ දියුරුම් දුන්නා. ඊට විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරුන් 7 දෙනෙක්, වෛද්‍යවරුන් 2 දෙනෙක්, නීතිඥවරයෙක්, ඉංජිනේරුවරයෙක් සහ උපාධිධාරීන් 7 දෙනෙකු ඇතුළත්.